ආයු බොහෝ වේවා හැම දෙනෙක්ටම. පාපන්දුල කුසලාන තරඟාවලිය අවසන් තරඟයට උණුසුම ඒ විදියට පැවැත්වෙද්දී, ඒ විදියට උණුසුම පවතිද්දී බ්‍රිතාන්‍ය විසින් ආජන්ටිනා පාපන්දු කණ්ඩායමට එරෙහිව තරඟ තහනමක් ඉල්ලලා තිනවා ෆිෆා එකෙන්. මේ විදියට බ්‍රිතාන්‍ය ඇයි ආජන්ටිනාවට එරෙහිව තරඟ තහනමක් ඉල්ලන්නේ? විශේෂම ලෝක කුසලාන අවසන් මහ තරඟයටත් තේරීපත් වෙලා ඉන්න ආජන්ටිනානු කණ්ඩායමට එරෙහිව බ්‍රිතාන්‍ය මේ විදියට තරඟ තහනමක් ඉල්ලන්න හේතුව මොකක්ද? ආසන්න හේතුව තමයි ලෝක කුසලාන පාපන්දු තරඟාවලියේ අවසන් පූර්ව තරඟයේදී එංගලන්තය සහ ආජන්ටිනාව තරඟයට සහභාගී වුණා. මේ තරඟය එංගලන්තය පරාජය කරලා ආජන්ටිනා කණ්ඩායම ගෝල 2කට 1ක් විදියට තරඟය ජයග්‍රහණය කරා. තරඟ ජයග්‍රහණයෙන් පස්සේ ක්‍රීඩකයන් ජය සතුට සමරමින් හිටිද්දි කණ්ඩායම් දෙක එකිනෙකාට සුබ පතා ගනිමින් හිටිද්දි ඊට පස්සේ ආජන්ටිනා කණ්ඩායමේ ක්‍රීඩකයන් දෙන්නෙක් ආජන්ටිනා කණ්ඩායමේ ලිසන්ද්‍රෝ මාටින් සහ චියෝවානි ලෝ සෙල්සෝ බැනර් එකක් ප්‍රදර්ශනය කරා. මේ පිටිය රැස්වල ඉන්න ජනතාවට මාධ්‍යට පේන විදියට බැනර් එකක් ප්‍රදර්ශනය කරා. මේ බැනර් එකේ සඳහන් කරලා තිබුණේ ෆෝක්ලන්ඩ් දූපත් ආජන්ටිනානුවන්ට අයිති කියන එක. එතකොට මේ බැනර් එක සම්බන්ධයෙන්, මේ ප්‍රදර්ශනය කරපු බැනර් එක සම්බන්ධයෙන් තමයි මේ වෙද්දි බ්‍රිතාන්‍ය ආජන්ටිනානු කණ්ඩායමට එරෙහිව විනය රීති රීති ගන්න කියලා, විනය ක්‍රියාත්මක කරන්න කියලා, ඒ වගේම තරඟ තහනමක් ඉල්ලලා ෆිෆා එකට බලපෑම් කරමින් ඉන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඔබ දන්නවා ඕනෑම ලෝක කුසලානයක් හෝ වේවා, ජාත්‍යන්තර තරඟයක් හෝ වේවා, බොහෝ වෙලාවට මේ තරඟ අතරේදී ක්‍රීඩකයන්ට හිතුමනාපේ තමන් කැමති දේවල් ප්‍රදර්ශනය කරන්න, තමන් කැමති පණිවිඩ දෙන්න අවස්ථාවක් නැහැ. මොකද මේක ජාත්‍යන්තර තරඟ. ඒ වගේම මේවා ඇතුළට දේශපාලනය, ත්‍රස්තවාදය, ආගම් වගේ දේවල් එන එක වළක්වන්න ක්‍රීඩාවේ ජීව ගුණය, වගේම ක්‍රීඩාව කියන්නේ විඳින්න පුළුවන් ජයග්‍රහණය වගේම පරාජය ඉවසන්න පුළුවන් වාතාවරණයක් හදන්න ඕන නිසා මේ වගේ දේශපාලනය, ආගමික කාරණා, ත්‍රස්තවාදී සම්බන්ධ දේවල්, හමුදා කාරණා මේවට ගේන්නේ නැහැ. එහෙම තත්වයක් යටතේදී මේ විදියට ආජන්ටිනා කණ්ඩායම ලෝක ශූර, ලෝක ප්‍රසිද්ධ කණ්ඩායමක් මේ විදියට දේශපාලන කාරණාවක් පිටිය ඇතුළට ගෙන ආපු එකට එංගලන්තය, බ්‍රිතාන්‍ය විතරක් නෙමෙයි ලෝකේ බොහෝ මැදිහත් පාර්ශව පවා විවේචන ඉදිරිපත් කරමින් ඉන්නවා. එතකොට දැන් මේක විවේචන වලින් එහාට ගිහිල්ලා මේ සිද්ධිය වෙච්ච ගමන්ම, කියන්නේ මේ තරඟය පැවැත්වුණු දවසේම මේ සිදුවීම සිද්ධ වුණාට පස්සේ බ්‍රිතාන්‍ය වෙළඳ ඇමතිවරයා ලෝක පාපන්දු සම්මේලනයෙන් ඉල්ලීමක් කරා මේකට වහාම විධිමත් පරීක්ෂණයක් කරන්න. මේක මේ ලේසි පහසුවෙන් ගන්න ඕන දෙයක් නෙමෙයි, මේක සීරියස් ප්‍රශ්නයක්. ඒ නිසා මේක සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් කරන්න කියලා ෆිෆා එකෙන් ඉල්ලුවා. දැන් ඒක තමයි පාපන්දු තරඟ තහනමක් දක්වා ඇවිල්ලා තියෙන්නේ. විශේෂයෙන්ම ලෝක කුසලාන අවසන් මහා තරඟය කට උඩ තියෙද්දි අපි බලමු මේ බැනර් එකේ සඳහන් කරලා තිබිච්ච කාරණයට සම්බන්ධ සිදුවීම. මොකද මේක මේ තරඟ තහනම හරි, මේක පාපන්දු පිටියට ගෙන ආපු එක හරි වෙනත් කතාවක්. හැබැයි අපිට දැනගන්න තියෙන කාරණේ තමයි මෙතනදී ඔබට එන ප්‍රශ්නේ තමයි මොකද්ද මේ බැනර් එකේ කියන ෆෝක්ලන්ඩ් දූපත් කියන්නේ කියලා. ඒක නිසා අපි පොඩ්ඩක් වටහා ගන්න උත්සාහ කරමු, කතා කරන්න උත්සාහ කරමු. මොකක්ද මේ ෆෝක්ලන්ඩ් දූපත් කියන්නේ? ෆෝක්ලන්ඩ් දූපත් කියන්නේ ආජන්ටිනාවේ ඉඳන් සතපුම් 300ක් විතර නැගෙනහිර පැත්තට වෙන්න ඇට්ලාන්ටික් සාගරයේ පිහිටලා තියෙන දූපත් කිහිපයකින් දූපත් සමූහයක් කියමුකෝ. දූපත් සමූහයක් තියෙනවා. ආසන්න වශයෙන් මේ දූපත් සමූහයේ භූමි ප්‍රමාණය වර්ග කිලෝමීටර් 12173ක් කියලා දැනගන්න ලැබෙනවා. ඒ වගේම තමයි මේ දැනට මේ ෆෝක්ලන්ඩ්ස් දූපත්වල ජනග්‍රහණය 3362ක් ජීවත් වෙනවා. මේකේ ගොඩක් දුරට කඳු තියෙන්නේ, සමහර පැතිවල ජීවත් වෙන්න අමාරුයි. මේක ස්ටැන්ඩිකල් නගරයක් තියෙනවා. ස්ටැන්ඩි නගරය ආසන්නයේ ගුවන් තොටුපළක් තියෙනවා. ඒ වගේම කුඩා වරායක් තියෙනවා. ඒ නිසා මේ ස්ටැන්ඩි නගරය ආසන්නයේ තමයි ගොඩක් ජනග්‍රහණය ජීවත් වෙන්නේ. ඉතින් 3362ක ජනග්‍රහණයක් ජීවත් වෙනවා මේ දූපතේ. ආජන්ටිනාවට නෙමෙයි දැන් මේ දූපතේ අයිතිය තියෙන්නේ. මේ වෙද්දි බ්‍රිතාන්‍ය මේ දූපත පාලනය කරනවා. Tamanගේ රටෙන් පිට තියෙන රටට අයිති, බ්‍රිතාන්‍ය කිරීටයට අයිති කොටසක් විදියට පාලනය කිරීම කරනවා. හැබැයි ආජන්ටිනාව කියනවා මේ දූපත අයිති ආජන්ටිනාවට, මේ දූපත ආජන්ටිනා වැසියන්ට අයිති
දේපලක්. ඒ නිසා මේක වහාම ආජන්ටිනාවට ලබා දෙන්න ඕන කියලා තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට මේ දූපත සම්බන්ධයෙන් කතා බහ කරද්දී අපි මේකේ ඉතිහාසයට යන්න වෙනවා. කොහොමද මේක බ්‍රිතාන්‍යයට ගියේ කියන කාරණය සහ ඇයි ආජන්ටිනාව මේක ඉල්ලන්නේ කියන එක. මේ දූපත ඔබ දන්නවා ආජන්ටිනාව ඉස්පාඤ්ඤ යටත් විජිතයක් විදිහට තිබුණා. එම තිබිලා 1816 දී ඉස්පාඤ්ඤ ආජන්ටිනාවට නිදහස දීලා රටින් පිට වෙලා යනවා. ඒත් එක්කම මේ ආජන්ටිනාව ආසන්නයේ තියෙන ආජන්ටිනාව ඇතුළු දූපත්වල අයිතිය ආජන්ටිනාවට ලැබෙනවා. නිදහස් ආජන්ටිනාවට එතකොට මේ ෆෝක්ලන්ඩ්ස් දූපත්වල අයිතියත් ලැබුණා. ඒ නිසා මේක ආජන්ටිනාවට අයිති ආජන්ටිනාවේ භූමියට අයිති කොටසක් ලෙස ඔවුන් විශ්වාස කරනවා. හැබැයි 1833 දී මේ කාලේ බ්‍රිතාන්‍ය බොහෝ රටවල් තමන්ගේ යටතට ගන්න කාලයක්. ඒ නිසා බ්‍රිතාන්‍ය 1833 දී ආජන්ටිනාවට අයිති මේ ෆෝක්ලන්ඩ්ස් දූපත් අත්පත් කරගන්න සමත් වුණා. ඊට පස්සේ ඔවුන් මේක දිගින් දිගටම පාලනය කරගෙන හිටියා. ආජන්ටිනාව පැත්තෙන් විවිධ විරෝධතා එල්ල වුණා. සටන් කරා මේක බේර ගන්න. නමුත් එහෙම ලේසියෙන් බ්‍රිතාන්‍ය මේක අත්හැරියේ නැහැ. ආයිත් මේක කරලියට එන්නේ 1982 අවුරුද්දේ. ආජන්ටිනාව හමුදාව මේ දූපත වටලලා මේ දූපතේ ඉන්න බ්‍රිතාන්‍ය කණ්ඩායම් එක්ක සටන් කරනවා. බ්‍රිතාන්‍ය හමුදා කණ්ඩායම් මේ දූපත ආරක්ෂා කරමින් හිටියා. දවස් 75ක් තිස්සේ දීර්ඝ යුද්ධයක් යනවා මේ ෆෝක්ලන්ඩ්ස් දූපත්වල ඉන්න බ්‍රිතාන්‍ය හමුදා සහ ආජන්ටිනා සෙබළු අතර. හැබැයි මේ සටනින් අවසානයේදී මේකට උදව් කරනවා බ්‍රිතාන්‍යත් ඇවිල්ලා බ්‍රිතාන්‍ය හමුදාව මේකට උදව් කරනවා නෞකා මාර්ගයෙන් ඇවිල්ලා. මේ යුද්ධයේදී ආජන්ටිනා හමුදා පරාජයට පත් වෙනවා. මේකේ හානිය විදියට ආජන්ටිනා සෙබළු 689කට ජීවිතය අහිමි වෙනවා. ඒ වගේම බ්‍රිතාන්‍ය සෙබළු 255ක් විතර තමන්ගේ ජීවිත අහිමි වෙනවා මේ දවස් 75 යුද්ධේ. හැබැයි යුද්ධේ වරුණත් මේ දූපතේ අයිතිය බ්‍රිතාන්‍ය පාලනයේ මහරජනගේ පාලනයේ තබා ගන්න බ්‍රිතාන්‍යයට හැකියාව ලැබෙනවා. ඒ නිසා එතනින් ඉඳන් දිගටම ආජන්ටිනාව බොහෝ අවස්ථාවලදී විරෝධතා දක්වනවා. එංගලන්තයත් එක්ක ජාත්‍යන්තර හමුවීම් තියෙන අවස්ථාවලදී මේ විරෝධය දක්වලා ඔවුන් මේ දූපත තමන්ගේ පාලනයට ඉල්ලා හිටිනවා. ඒ නිසා මේ සම්බන්ධයෙන් මේ විදිහේ ඉතිහාසයක් තියෙන. හැබැයි මේ මෑතකදී කරපු සමීක්ෂණයක් කරා මේ දූපතේ ඉන්න 3362ක් වෙච්ච ජනතාවගෙන් මත විමසීමක් කරා. ඕගොල්ලෝ කැමති ආජන්ටිනාවට අයිති මිනිසුන් විදිහට ජීවත් වෙන්නද නැත්නම් බ්‍රිතාන්‍ය පාලනයේ යටතේ ඉන්න ජීවීන් බවට පත් වෙන්නද පුරවැසියන් වෙන්නද කියලා. හැබැයි මේ සේරම ඒකමතිකව ප්‍රකාශ කරලා තිබුණා. අපි කැමති බ්‍රිතාන්‍යයට පාලනය වෙන්න. මොකද බ්‍රිතාන්‍ය කියලා කියන්නේ මේ සාමාන්‍යයෙන් මේ බ්‍රිතාන්‍යයට අයිති දූපත්වල තියෙනවා පුංචි වාසියක්. මොකද හදිස්සියවත් මේ දූපත්වලට ස්වාභාවික අපි කියන්නේ ස්වාභාවික අනතුරක් සිදු වුණොත් එහෙම ඔවුන්ට පුළුවන් ගිහලා බ්‍රිතාන්‍ය ජීවත් වෙන්න. ඒ වගේ ප්‍රිවිලේජස් තියෙනවා. ඒ නිසා උන් වැඩි කැමැත්ත පළ කරලා තිබුණා ආජන්ටිනාවට යනවට වඩා අපි කැමති බ්‍රිතාන්‍ය යටතේ ජීවත් වෙන්න කියලා. එතකොට මේක ජීවත් වෙන ජනතාව මේකේ වෙනම පාලන එකකයක් තියෙනවා. පාලනය කරන ආයතනයක් තියෙනවා. මම හිතන්නේ ආණ්ඩුකාරවරයෙක් ජීවත් වෙනවා. ඔහු වග කියන්නේ බ්‍රිතාන්‍ය කිරීටයට. ඒ නිසා මේ විදිහට තමයි තත්ත්වය තියෙන්නේ. හැබැයි මේ දැන් 2026 පාපන්දු ලෝක කුසලාන තරඟාවලිය ඇතුළේදී මේක ආපහු මේ විදිහට මතුවීමත් එක්ක මේ බැනර් එකෙන් මේක ලෝකයට අවධානයක් වෙන සිද්ධියක් වුණා. මොකද ඒ කියන්නේ මේ ආජන්ටිනා ක්‍රීඩකයෝ උත්සාහ කරපු පණිවිඩය සාර්ථකයි. ඔවුන්ගේ උත්සාහය සාර්ථකයි. මේක දැන් වෙද්දි ලෝක මාධ්‍ය අවධානය දිනාගත්ත ලෝකෙ මිනිස්සු කල්පනා කරනවා මොකක්ද මේ ෆෝක්ලන්ඩ් අයිලන්ඩ්ස් කියන්නේ. එතකොට මේ කතාව මතුවෙලා ඉවරයි. එතකොට දැන් තියෙන ප්‍රශ්නේ තමයි මේ කතාව උන්ට අවශ්‍ය වැඩේ වෙලා තියෙනවා. හැබැයි මේ පණිවිඩයත් එක්ක මේ කරපු වැඩෙත් එක්ක පාපන්දු තහනමක් නැත්තම් ඊට එහා ගියපු දඬුවමක් ඊට මෙහා ගියපු දඬුවමක් ආජන්ටිනාව පැත්තට ඉද කියලා. මෙතනදී මේ FIFA එකත් දැන් ඉන්නේ ගිරේට අහුණු පුවක් ගෙඩිය වගේ. මොකද ඔවුන්ට බ්‍රිතාන්‍ය මේ ලකන සාධාරණ චෝදනාවට පියවර ගන්න වෙනවා, පරීක්ෂණයක් කරන්න වෙනවා. අනිත් පැත්තෙන් මේ මොහොතේ FIFA එකට ලෝක කුසලානේ වගේම ලෝක පාපන්දු සිටියමේ ආජන්ටිනාව කියලා කියන්නේ අතිශය තීරණාත්මක පාර්ශවයක්. ඒ නිසා ආජන්ටිනාව මේ සිටියමෙන් අයින් කරලා කටයුතු කරන්නත් බෑ. ඒ නිසා FIFA එක තමයි මේ මොහොතේ බරපතලම ප්‍රශ්නයට පීඩනයට ලක් වෙලා ඉන්නේ. එතකොට සාමාන්‍යයෙන් FIFA එක වගේම
ලෝක පාපන්දු සංගමේ විදායක කමිටුවත් පොදු එකඟතාවයේ ඉන්නේ. උන් නීති රීති පනවලා තියෙනවා. සාමාන්‍යයෙන් ජාත්‍යන්තර පාපන්දු තරගයකදී මේ පිටිය ඇතුලේ කිසිදු ක්‍රීඩකයෙකුට හෝ වෙනත් පාර්ශවයකට ලෝක දේශපාලනයට අදාළ වෙන ආගමික කාරණාවලට අදාළ වෙන වගේම පෞද්ගලික තොරතුරුත් ප්‍රදර්ශනය කරන්න sannivedanaya කරන්න බෑ. ඒක දඩුවම් ලැබිය හැකි වරදක්. මේ දඩුවම් විදියට එක්කෝ තරඟ මුදල් අඩු කරන එක, තරඟ තහනම් පනවන එක, එහෙමත් නැත්නම් මේ කණ්ඩායම් වලට ක්‍රීඩකයන්ට අයිති ලැබෙන ප්‍රසාද ලකුණු වලින් කපා දමන්න හැකියාව තියෙනවා FIFA එකට. තාම FIFA එක මොකක්ද කරන්න කියලා ප්‍රකාශයක් කරලා හෝ පැහැදිලි අදහසක් දක්වලා නැහැ. ඒ වගේම මේක මේ වෙලාව විතරක් නෙමෙයි 2014 පාපන්දු ලෝක කුසලානයට ගියොත් ආජන්ටිනාව සොල්වෙනියාවත් එක්ක තිබුණු තරඟයේදී, සොල්වෙනියාව කියන්නේ ආජන්ටිනාවත් එක්ක මේ පසමිතුරු තරහ රටක් නෙවෙයි, මිත්‍රශීලී රටක්. හැබැයි ඒ තරඟෙදී මේ බැනර් එකම මේ විදියටම ප්‍රදර්ශනය කරා ආජන්ටිනා ක්‍රීඩකයෝ. ඒ වෙලාවේ මොකද්ද කළේ කියලා බැලුවොත් එහෙම මේ මොහොතේදී පස්සේ පරීක්ෂණයක් පවත්වලා තරඟයේ මේ බැනර් එක ප්‍රදර්ශනය කරන්න සම්බන්ධ වෙච්ච ක්‍රීඩකයන්ට තරඟ මුදල් දඩ මුදල් විදිහට කපා හැරියා. ඒ වගේම කණ්ඩායමට දැඩි අවවාදයක් දුන්නා ආයෙත් මේ වගේ සෙල්ලම් කරන්න බෑ කියලා. එතකොට මේ මොහොතේ FIFA එකට තියෙනවා මෙන්න මේ අතීතයට බලපාන මේ තීන්දුව පදනම් කරගෙන ආජන්ටිනාවට ලොකු හානියක් නොවන තීරණයක් දෙන්න. හැබැයි කොහොම වුණත් මේක පාපන්දු විනය සම්බන්ධ පාපන්දු තරඟවල තියෙන ජීව ගුණය සම්බන්ධ ප්‍රශ්නයක් නිසා ඒක මේ වෙලාවේ FIFA එකට අයින් වෙලා පයින් යන්න බෑ. මේකට මුහුණ දෙන්න වෙනවා. ඒ වගේම තමයි මේ ලෝක කුසලාන අතරදීම ලොස් ඇන්ජලිස් නුවර පැවැත්වුණු තරඟයකදී ඉරාන ප්‍රේක්ෂකයෙක් ඉරානයේ 1979ට කලින් පාවිච්චි කරපු කොඩිය පෙන්නලා ප්‍රදර්ශනය කළ යම්කිසි දේශපාලන පණිවිඩයක් තුනේ තමයි මේ දැන් ඉරානයේ පාලනය කරන පාලනයට විරුද්ධත්වය ප්‍රකාශ කරලා ඒකත් දේශපාලන sannivedanayak සිදු කරේ නිසා ඒකත් දැඩි අවධානයට ලක් වුණා. ඉතින් ඔනෝක තමයි අපි මේ කතා කරපු දේ. ඉතින් මේ වෙද්දී දැන් තත්ත්වය තමයි බ්‍රිතාන්‍ය දිගින් දිගටම බලපෑම් කරමින් ඉන්නවා. විශේෂයෙන්ම බ්‍රිතාන්‍ය අගමැතිවරයා කියලා තිබුණා. අගමැතිවරයා කීර් ස්ටාර්මර් වෙනුවෙන් ප්‍රකාශයක් නිකුත් කරලා තිබුණා. පාපන්දු ලෝක කුසලානයක් වෙන්න පුළුවන්. හැබැයි ෆෝක්ලන්ඩ්ස් දූපත් බ්‍රිතාන්‍යයට අයිති. ඒ ගැන කිසි සැකයක් නැහැ. අපි කිසි විටකත් ඒ සම්බන්ධයෙන් තර්ක කරන්න සූදානම් නැහැ. ඒක බ්‍රිතාන්‍යයට අයිති. හැබැයි මේ මොහොතේ FIFA එක අනිවාර්යයෙන්ම මේ සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් කරලා අදාළ පියවර ගන්නට ඕන. නැත්නම් ඒ ගැන අපි අවධානයෙන් ඉන්නවා කියලා. කොහොමද දැන් මේක නැවත වතාවක් ෆෝක්ලන්ඩ් අයිලන්ඩ්ස් ලෝක පුවතක් බවට පත් වෙලා ඉවරයි. ඒ වගේම ලෝකේ භූදේශපාලනිකව භූමියේ අයිතිය සම්බන්ධයෙන් තියෙන විශාල ප්‍රශ්න. අපි දන්නවා බෙදුම්වාදී ප්‍රශ්න, භූමිය අයිතිය සම්බන්ධයෙන් කරන ඉල්ලීම්, ඒ වගේම සැබෑ අයිතිය තියෙන පාර්ශවයන්ගෙන් උදුරගෙන ඉන්න අවස්ථා. ඒ නිසා මේ සියල්ලම නියෝජනය වෙනවා මේ සිදුවීමත් ෆෝක්ලන්ඩ්ස් දූපත්වල අයිතිය සම්බන්ධයෙන් කතා කරද්දී. ඒ නිසා මේක දැන් අපි කිව්වාගේ ලෝක මාතෘකාවක් වෙලා තියෙන. අපි බලමු ඉදිරියට FIFA එක පැත්තෙන් මොකක්ද කරන්නේ. වගේම බ්‍රිතාන්‍ය ඕ ලෝක දේශපාලන කාරණාවලදී මේ ෆෝක්ලන්ඩ් අයිලන්ඩ්ස් ඉදිරියේදී කොහොමද මාතෘකාවක් වෙන්නේ, මොන පියවර ගනිවිද කියලා. ඉතින් අපි අද කතා කරේ ඒ ගැන. ඉතින් අද කතාව මෙතනින් ඉවර කරනවා. මේ සම්බන්ධයෙන් ඔබ මොන වගේ අදහසක් දක්වන්න ඔබට කියන්න අවස්ථාවක් තියෙනවා කමෙන්ට් ටියුවේ. ඒ වගේම මොකද අපිත් රටක් විදියට මේ වගේ භූදේශපාලනික කාරණාවලදී අයිතිය සම්බන්ධයෙන් විශේෂයෙන්ම ලංකාව වුණත් කචති උදූපත සම්බන්ධයෙන් අයිතිය සම්බන්ධයෙන් කාලයක් ප්‍රශ්නගත වෙලා තිබුණා. ඉඳ හිට නැවතත් මතුවෙනවා. ඒ නිසා මේක අපිටත් වැදගත් කාරණයක්. ඒ නිසා ඔබේ අදහස් දක්වන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ආයෙත් මේ වගේ මාතෘකාවකින් හමු වෙනකන් තවත් වීඩියෝ එකකින් හැමෝටම අයබෝවන්.